අයියේ අක්කට ආයේ හොඳ වෙන එකක් නැද්ද? අනේ මන්ද මල්ලි, ඩොක්ටර් නම් කිව්වේ තව අවුරුදු ගාණක්වත් යනකම් අක්කගේ මතකය ආයේ එන එකක් නෑ කියලා. අයියෝ, එතකොට අපි මොකද කරන්නේ? මොනවා කරන්නද බං? දැන් ඉතින් අපි බලන් ඉමු. මොකද මේ? කවුද ඔයාලා? අපි මේ කොහෙද යන්නේ? බය වෙන්න එපා, අපි ගෙදර යන්නේ. කවුද මේ? මොකද මෙයා මේ මේක ඇතුලේ කරන්නේ? බස්සන්න මෙයා බස්සන්න. මේ ඉන්නේ ඔයාගේ මල්ලිනේ. ඒ මොකද ඒ? බස්සන්න බස්සන්න මෙයාව බස්සන්න. කවුද මේ? බහිනවා බහිනවා. නැත්තම් මං බහිනවා මෙතනින්. හරි හරි, ඉන්නකෝ ඉන්නකෝ. මේ අක්කට ඔයාව මතක නෑනේ. බස් එකේ එනවකෝ. නැත්තම් තව ටිකකින් මෙතන ලතෝනි දෙන්න ගනී. අනේ මොකද්ද ඔයි? මේ බහිනවකෝ බහිනවකෝ, බස් එකේ එනවකෝ. මේ මන්දප්පා. හරි එහෙනම් බැස්සා. හරි හරි ඩ්‍රයිවර්, අපි යමු. ඩ්‍රයිවර්? අයියෝ, ඩ්‍රයිවර් වෙන්න වුණානේ. එන්න බහින්න. මේ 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 කොහෙද මේ? මේ ඔයාගේ ගෙදර එන්නකෝ. මගේ ගෙදර? ඔව් ඔව්. මට ඔයා හොඳට දැකලා පුරුදුයි වගේනේ. මතකද මාව? ආ මතකයි. ඔයා නේද දා මාකට් එකේ දෙල් විකුණ විකුණ හිටියේ? දෙල්? ආ ඔව් ඔව්. හරි. ඉතින් අද දෙල් විකුණන්නේ නැද්ද? නෑ නෑ, අද දෙල් විකුණන්නේ නෑ. අද ඩ්‍රයිවින් නේ. යන් ගෙට. මේ දැන් ඇයි ඔයා අපේ ගෙදරට එන්නේ? මං මෙහෙ ඩ්‍රයිවර්නේ. මාත් මෙහෙ තමයි ඉන්නේ. එතකොට තව කවුද මෙහෙ ඉන්නේ? ආ මේ තව මෙහෙ අප්පු කියලා කෙනෙක් වැඩට ඉන්නවා. එයත් ඉන්නේ මෙහෙ. ආ අප්පු. කෝ දැන් එයා? ඇයි ඔයා දැන් අර කාර් එකෙන් බැස්සුවේ? අන්න එයා. ආ එයාද අප්පු? දැන් අප්පුත් නෑනේ. මං ඔයාට තේ එකක් හදන් එන්නම්. මොනවා වුණත් හරි හොඳ මිනිස්සු. අනේ අප්පු. අප්පු? මම? සෝරි අනේ මං ඔයාව කාර් එකෙන් බැස්සුවට මට මතක තිබ්බේ නැහැනේ ඔයා අප්පු කියලා. අප්පු? කවුද අප්පු? අප්පු? ඒක නෙවෙයි අප්පු. මේ මං නැති ටිකට මේ ගෙවල් දොරවල් ඔක්කොම හැඩි වෙලා අප්පා. පොඩ්ඩක් අතු ගාලා අස් කරලා දාන්නකෝ අප්පු. තව මේ රෑට කන්න රයිස් ඇන්ඩ් කරිස් හදන්න. මොනවද බලන් ඉන්නේ? යන්න යන්න ගිහින් කොස් අරන් වෙලා මේ ටික අතු ගාලා දාන්න. යකෝ අතු ගාන්න, අස් කරන්න, උයන්න. මේ මේකිට මතක විතර නැති වෙලා තියෙනවා කිව්වේ. බැරි නම් මේකේ පිස්සුත් අද වෙලා නේ ගමන. ආ රවිදු නෑ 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 අප්පු ඔයා ආවද? අප්පු තමුසේ තමයි මේ සේරම කරන්නේ. හරි හරි බං අක්කා සනීප වෙනකන් මේ සේරම. ආ මිස් බොන්න තේ එක. ඉඳගනින්කෝ. ආ මේ අහනවකෝ අද මං ඉද්දි මාර වැඩේ නේ වුනේ. මොකද්ද? අර තමුසේගේ එක්ස් මල්කි. මල්කි? මල්කි ඕයි මල්කි දිසානායක. කෑ ගහන්න එපා යකෝ අක්කට ඇහෙයි. මතකනේ ගිය පාර මගුල කේක් කෑවා අපි. හරි හරි දැන් මොකටද ඔය බය වෙන්නේ? මේකට මතක නෑනේ. ආ ඔව් කියනවකෝ. මේ අහනවකෝ මං අද ඉද්දි මල්කි දිසානායක හම්බුණා. හරිද? ඒකේ තමුසේ ගැන ඇහුවා කියනවකෝ. අම්මා නෑනේ. මං ඉතින් තමුසේටයි අක්කටයි වෙච්ච දේ කිව්වා. ඒකිත් හරියට දුක් වුණා ඕයි. ඔව් බං. මල්කි දිසානායක මට ඒ නම හොඳට හුරුයි වගේනේ. කොහෙද? මල්කි දිසානායක මල්කි දිසානායක කියන අර කෙල්ල නේද? අක්කට මතකය ඇවිල්ලා. මල්කි කියන්නේ අර ඒ දවස්වල නිතර නිතර කේක් කියවපු කෙල්ල නේද? අයියෝ උඹ වැඩේ කෑවා බං. අක්කට මතකය ආවා. අක්කට මතකය ආවා. අක්කට මතකය ආවා. මතකය ආවා? හිතේ ඇති ඒ වගේ දේවල් ලේසියෙන් අමතක කරන්න. මම අද මේ කොහෙද? මං කවුද? ඔයා කවුද? මම කවුද? මෙයා කවුද? මං කවුද? මල්කි දිසානායක.